අම්මා. ඔව්. එක්කෙනයි දෙන්නයි තුන් දෙනයි හතර දෙනයි. මේ වේදිකාවේ අනාවැකිය. ඇයට දෙන්න මයික් එක, ඇය කියයි. මගේ ගර්භාෂයේ ගෙඩි තියෙනවා කියලා කිව්වා. මේ ඔපරේෂන් කරොත් තමා දරුවෝ ලැබෙන්නේ කියලා කිව්වා. මේ පාස්ටර් කිව්වා ඔපරේෂන් කරන්න එපා, ඔයාට දෙවියන් වහන්සේ දරුවෝ දෙන්න යනවා කියලා. ඒ වගේම මට දරුවෝ ලැබුණා. දෙවියන් වහන්සේට ස්තුතියි පාස්ටර්. තෙල් ආලේපේ හරි ගියාද? අභිෂේක තිනා. ආමෙන්. බලන්න ආමෙන්. මල් වගේ ළමයි හතර දෙනෙක්. අழகான பிள்ளை. මේ යේසුගේ බලය. මේක තමයි යේසුගේ බලය. ගානද අත්බල සන්නාදය. ඔයාට වයස කීයද? 36. 36. ජේසුට ආදරේ. මේ ජේසුට මේ දරුවෝ දෙන්න කැමතිද? කැමති. හතර දෙනාම වුණා? කැමති. තාත්තා කැමතිද? කැමති. මේ දරුවා වෛද්‍යවරියක්, වෛද්‍යවරයෙක්, දුවද පුතේද? පුතේ. මෙයා වෛද්‍යවරයෙක්. කලිනුත් කිව්වා. මෙයාට කිව්වා. කල මෙයාත් වෛද්‍යවරයෙක්. මෙයා පාස්ටර් කෙනෙක්. තුනක් වෛද්‍යවරු එක්කෙනෙක් පාස්ටර් කෙනෙක්. ජීවත් වෙනවා නම් ජේසු වෙනුවෙන්ම මම ඉන්නවා. නැත්තම් යේසු වෙනුවෙන් මැරෙනවා..